යෝ මේක කැරකෙන පොඩි රවුමක්, මට නැගිටින්න දුන්න ඒකේ කරුවක්. නවතින්නේ මම මැරුවත් මගේ හිත වෙන වෙන්නේ හදවතේ තරුවක්. මට අත දුන්නු හැම එවුන් මතකයි, කටින් සුබ කියලා හිතින් දන්නේ ගැහුව හෙන විතරයි. තනියට ඉන්නේ මට මම විතරයි, ඉන්න ආස කළුවරේ ඒක මගේ නිවනයි. පොඩි කාලේ ඉඳන් දුක් වින්දා, හදේ දුක නිවා ගන්න මම බුදුන් වැන්දා. මම උඹලගේ පපුවට රිංගා, ප්‍රශ්නවල උත්තර හාරලා හෙව්වා. වැරදුණු එක තැනක් මට ප්‍රේමය, හැබැයි මම පිස්සෙක් වගේ හෙව්වේ නෑ කාමය. හැමදේම තේරුම් යද්දි ගත වෙලා කාලය, මොන දේටත් වැඩි මගේ අම්මගේ ආලය. ඔය ගොඩක් එවුන් මගෙන් ඇහුවේ උත්තර, මනේ මට තේරෙන්නේ නෑ බං උඹලා අහන ප්‍රශ්නය. මාව ප්‍රශ්න කරන්න කලින් මුලින් හැරිලා බලපන් හැමෝම අඳුරු කළ අතීතය. මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැළතේවි රසෝකෙන් පාපී හැඟුම්. සංසාරේ මා පැතු හැමදේම අන් සතු හෙව්වේ සිනා මුසු මවගේ සෙමේ. ඔය ප්‍රශ්න ගොඩක් ඒවා මට මොනාද, මම ඒවා මෙතන කිව්වනම් උඹ අඬනවා. ඔය කවුරුත් කිව්ව දේවල් මට කළාද, උඹ ගැහුව ගල් වලින් මාලිගා මම හදනවා. උදව් කළේ බිල්ලට තියලා මගේ පණ කෙරුවට තියලා ගහන්න මාව හම. මට වෙන්න ඕන කාටවත් දැන් නම් සම, කවදක හරි ගෙනියන්නේ උඩටම නම. මට වැටුනොත් ඉවක් හරි උඹගේ සැකයක්, ප්‍රවීණයෙක් මමත් හැරෙන්නකොට වටයක්. උදව් නෑ කාසි බාසි බලන් එන ගැහුවත් ඕනි උන්නොත් කියපන් ගලවා දෙන්න පපුව. මට ගහන උඹ දන්නවද මේක සිනමා මම චරිතයක්.